ජනශක්ති ශිල්ප ශක්ති ශිෂ්‍යත්වයෙන් විශිෂ්ටත්වයට 2020 ඒ දූපුතුන් විශිෂ්ටයෙන් කිරීමට ජනශක්ති ලයිෆ් වෙතින් පිදෙන අධ්‍යාපනික සත්කාරය. ආයිබෝවන් පුංචි දුවේ පුතේ, පුංචි තරුත් එක්ක ආයිබෝවන් දෙරණ විශේෂ වැඩසටහන ජනශක්ති ශිල්ප ශක්ති ශිෂ්‍යත්වයෙන් විශිෂ්ටත්වයට විශේෂ වැඩසටහනත් එක්ක පුංචි දුවල පුතාලත් එක්ක සම්බන්ධ වෙන මම රසික වික්‍රමරත්න. එහෙනම් පුංචි දුවේ පුතේ, අපි දැන් සතියක් පුරාවට නව විෂය නිර්දේශයේ යටතේ තියෙන පරිසරය පාඩම් කෙමෙන් පැහැදිලි කරගෙන එන ගමන් තමයි තියෙන්නේ. ඒතර අපි හැම සතියන්තකම ඉරිදා දින පුරා පැයක් මේ විදියට සජීවීව සම්බන්ධ වෙන්න තමයි දැන් සූදානම් වෙලා ඉන්නේ. එතකොට අපි සතිය පුරාම පරිසරයේ පාඩම් ආවරණය කරන ගමන්ම පුංචි දුවල පුතාලා අපිට එවල තියෙන බොහොමයක් ගැටලු වලට විසඳුම් ලබා දෙන්න තමයි මේ සූදානම. එහෙනම් මයි පුතේ, අපි අද මුලින්ම මේ ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය ගැන පොඩි පැහැදිලි කිරීමක් ලබා ගනිමු. අපි දන්නවා පුතේ, ශිෂ්‍යත්වයේ ප්‍රශ්න පත්‍රය එක කොටස සහ දෙක කොටස ලෙස කොටස් දෙකකින් අපිට ලැබෙනවා. එතකොට අපි පුතාලා දැන් මේ වෙනකොට ප්‍රශ්න පත්‍ර බොහොමයක් සිදු කරලා ඒ ගැන හොඳ අවබෝධයකින් පසු වෙනවා. නමුත් අපිට දැනගන්න අත්‍යවශ්‍ය කරුණු කිහිපයක් තියෙන නිසා මම පුතාලට සහ දෙමව්පියන් මේක අහගෙන ඉන්නේ හින්දා නැවතත් පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. එතකොට අපිට ලැබෙන පළවෙනි ප්‍රශ්න පත්‍රය විනාඩි 45යි. ප්‍රශ්න 40යි. ඒතර අපි සියලු දෙනාම දන්නවා මේ ප්‍රශ්න ටික සැකසෙන්නේ විභව්‍යතාමාන කියන මාතෘකා 14කින්. අපි මාතෘකා ටික මතක් කරගන්නවා නම් ආදේශන හැකියාව, අර්ථකථන හැකියාව, පෙරකීමේ හැකියාව, පරිවර්තනය, ගැටලු විසඳීම, සම්බන්ධතා දැකීම, හේතුඵල හඳුනා ගැනීම, තොරතුරු සංවිධානය, සංජානන හැකියාව, නිරීක්ෂණය, අන්තර්ගත සම්බන්ධය, තර්කණය, අවකාශමය සම්බන්ධතා දැකීම, උපදෙස් පිළිපැදීම. එතකොට මේ මාතෘකා ටික ඇත්තටම අපේ දරුවෝ දැන ගැනීම අත්‍යවශ්‍ය නැහැ. පැහැදිලිද? එතකොට මෙන්න මේ මාතෘකා 14න් සැකසෙන ප්‍රශ්න 40ට එක ප්‍රශ්නයකට ලකුණු 2.5 බැගින් තමයි ලබා දීම සිදු කරන්නේ. ඒතර පළවෙනි ප්‍රශ්න පත්‍රය මුළු ලකුණු 100කින් සමන්විත වෙනවා. දෙවෙනි ප්‍රශ්න පත්‍රය අපි දන්නවා පැයයි විනාඩි 15කින් සමන්විත වෙන ප්‍රශ්න පත්‍රය ගණිතය, පරිසරය, සිංහල, ඉංග්‍රීසි, දෙමළ කියන විෂය කොටස් පහෙන් තමයි අපිට සකස් කරලා දෙන්නේ. ඒතර අවම වශයෙන් දුවේ පුතේ, ගණිතය කොටසට ලකුණු 30කුත්, පරිසරය ලකුණු 30කුත්, සිංහල කොටස් වලට ලකුණු 30කුත්, ඉංග්‍රීසි සහ දෙමළ සම්පූර්ණ කොටස් වලට ලකුණු 10කුත් බැගින් තමයි මෙම දෙවෙනි ප්‍රශ්න පත්‍රය අපිට සකස් කරලා දෙන්නේ. පැහැදිලි නේද? එතකොට මෙම ප්‍රශ්න පත්‍ර දෙක තමයි ආදරණීය දුවේ පුතේ අපිට ශිෂ්‍යත්වයට මුහුණ දෙන්න ලැබෙන්නේ. එතකොට අපිට දකින්නට ලැබෙන, අපේ පුංචි පැටවුන්ගේ දකින්නට ලැබෙන ලොකුම ගැටලු කිහිපයක් තියෙනවා. ප්‍රධානම කාරණේ තමයි මෙම ප්‍රශ්න පත්‍ර දෙකෙන් දුවල පුතාලට දීලා තියෙන උපදෙස් පිළිපදින්නේ නැති එක. මොකක්ද මේ උපදෙස් පිළිපදින්නේ නැති එක කියන්නේ? සමහර අවස්ථාවල මේ පළවෙනි ප්‍රශ්න පත්‍රයෙන් බොහෝ දෙනා අපෙන් අහන දෙයක් තමයි ඉරි ගහන්නමද තියෙන්නේ. නමුත් අතීතයේ ගත්තාම අපිට සමහර අවස්ථාවලදී ලැබිලා තියෙනවා පිළිතුරු ලියන්න. ඒක නිසා අනිවාර්යෙන් අපි එම ප්‍රශ්න පත්‍රයේ දීලා තියෙන උපදෙස් පිළිපැදිය යුතු වෙනවා. එතකොට උත්තරයට ඉරක් ගහන්න නම් අනිවාර්යෙන් පිළිතුර යටින් ඉරක් ගහන්න ඕනේ. නමුත් අපිට අපේ දරුවන්ගේ ප්‍රශ්න පත්‍ර බලනකොට හම්බෙන ප්‍රධාන වැරැද්දක් තමයි පිළිතුර යටින් ඉරක් ගහන්න කිව්වම අපේ දරුවෝ අංකය යටින් විතරක් ඉරක් ගහලා තියෙනවා.
එතකොට අපි කරන්නේ අපේ දරුවන්ට අවවාද කරලා පුතේ නැවත වරක් මේක කරන්න එපා කියලා ඒ වතාවට සමාව දීලා ලකුණු ලබා දෙනවා. නමුත් අපේ ශිෂ්‍යත්වයේදී එසේ කිරීමේ හැකියාවක් නැහැ. ඒ හින්දා පිළිතුර යටින් ඉරක් අඳින්න කියලා තිබුණා නම් අනිවාර්යෙන් සම්පූර්ණ පිළිතුර යටින් ඉරක් ඇඳිය යුතු වෙනවා. පැහැදිලි නේද පුතේ? එතකොට පළවෙනිම දේ තමයි කොයිම වෙලාවකවත් අංකේ යටින් විතරක් ඉරක් අඳින්න එපා, පිළිතුර යටින් ඉරක් අඳින්න කියලා තිබ්බොත්. එතකොට මේ විදිහේ කරුණු කාරණා අපි ඉදිරියට සාකච්ඡා කරගෙන යමු. එතකොට අපි මේ වෙනකොට දුවේ පුතේ මේ දෙවැනි ප්‍රශ්න පත්‍රයේ පරිසරයේ පාඩම් ටික ආවරණය කරන්න ආරම්භ කරලා තමයි තියෙන්නේ. මේ වෙන විට අපි දින 7ක් දරුවන් වෙනුවෙන් එම කොටස් ටික සාකච්ඡා කරගෙන යනවා. ඒ වගේම මයි පුතාලට පුළුවන් හැමදාම උදේ ඉඳන් 6 ඉඳන් 7 වෙනකන් ඒ කොටස් ටික දිගටම ආවරණය කරගන්න. ඉතින් මීළඟට මම පුතාලට සාකච්ඡා කරන්න තෝරගත්තා අපේ සිංහල කොටස්වල අත්‍යවශ්‍ය කොටස් ටික. ඉතින් මම මේක පුතාල වෙනුවෙන් සකස් කරගත්තා විෂය නිර්දේශ වලින් තෝරගෙන. මුලින්ම මම මේ කොටසෙදි කතා කරන්න කැමති සමානාර්ථ පද, විරුද්ධාර්ථ පද, යුගල පද, ප්‍රස්ථාපිරුළු, ඒ වගේම ඉඟිවැකි, ආප්තෝපදේශ මේ කොටස් ටික මම වෙන්වෙන් විදියට පුතාලට පැහැදිලි කරලා දෙන්න මම උපුටාගත් ශ්‍රේණියක් කියනවා. එතකොට මම මුලින්ම මේ සමානාර්ථ පද පළවෙනි ශ්‍රේණිය, දෙවන ශ්‍රේණිය, තුන්වෙනි ශ්‍රේණිය, හතරවන ශ්‍රේණිය, පස්වෙනි ශ්‍රේණිය ආදී කොටස් 5කට වෙන් කරලා තමයි පුතාලට ඉදිරිපත් කරන්නේ. හේතුව තමයි දැන් මේ ශිෂ්‍යත්ව වැඩසටහන අපේ මේ අවුරුද්දේ 5 වසර දරුවන්ට විතරක් නෙමෙයි. එතකොට දැනට 1 වසර, 2 වසර, 3 වසර, 4 වසර සිටින දරුවන්ට ප්‍රයෝජනවත් වෙනවා. ඔව්. එතකොට පළවෙනි ශ්‍රේණියෙන් මම උපුට ගත්තා. ගස. ගසට සමාන පදයක්. රුක. ඒතර මෙතනදී මට එක වචනයකට බොහොම සමාන පද බොහොමයක් කියන්න හැකියාව තිබ්බත් කාල වේලාව ඉතුරු කරගන්න මම සෑම පදයකින්ම එක සමාන පදයක් විතරක් සඳහන් කරනවා. දෙවෙනි එක තාත්තා, පියා, පාසල, විදුහල, තරු, තාරකා, දූපත, දිවයින. ඊළඟට මම දෙවනි ශ්‍රේණියෙන් උපුට ගත්තා අහස, ගුවන, ඉර, හිරු, ඔළුව, හිස, ප්‍රවෘත්තිය, පුවත, රාත්‍රිය, රැය. එතකොට මට මතක් වෙනවා සමහර පාඩම් අපි පන්තිවලදී දරුවන්ට උගන්වද්දී සමාන පදේ කියද්දී සමහර දරුවන්ට මතකයි ඒ කුමන පාඩමෙන් උපුටාගත් එකක්ද කියලා. ඒ ඊටාම හොඳ හැකියාවක්. ඊළඟට මම යනවා තුන්වන ශ්‍රේණියේ උපුටගත් සමානාර්ථ පද කිහිපයට අම්මා, මව, ගෙදර, නිවස, පාර, මාර්ගය, කැලෑව, වනය, ඇස්, නෙත්. ඒ වගේම මේ කැලෑව කියන පදයට සමාන පදේ කියද්දි මට මතක් වෙනවා දුවේ පුතේ අපි 5 වසරේදී ඉගෙන ගන්නවා අක්ෂර වින්‍යාසය පිළිබඳව. එතකොට මේ හම්බෙන වනය කියන වචනය අපි නිවැරදි අක්ෂර වින්‍යාසයෙන් යුතුව ලිවිය යුතු වෙනවා. මෙහි යෙදෙන නයනු මාරු වුණොත් අපිට අපි වෙන යම් නයන්නක් ලියුවොත් මේ තියෙන අදහස සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. එතකොට ඒ පිළිබඳවත් වෙනම දවසක මම සම්පූර්ණයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟට 4 වන ශ්‍රේණියෙන් මම උපුට ගත්තා උදෑසන, හිමිදිරිය, කුරුල්ලා, පක්ෂියා, පාදය, කකුල,
වතුර ජලය පොත ග්‍රන්ථය. ඊළඟට පස්වන ශ්‍රේණියෙන් අවුරුද්ද වසර ප්‍රසිද්ධ ප්‍රකට අර්ථය තේරුම නෙළුම් මල සියපත. එතකොට ඒ විදිහට මම සාරාංශ කරලා පුතාලට සමානාර්ථ පද ටිකක් ඉදිරිපත් කරා. එතකොට මෙහි සම්පූර්ණ නිබන්ධනයක් අපි ඉදිරියේදී FM දෙරණ පිටුව හරහා දරුවන්ට ලබා දෙන්න කටයුතු කරනවා. ඊළඟට මම යනවා විරුද්ධාර්ථ පද පිළිබඳව සාකච්ඡා කරන්න. පළවෙනි ශ්‍රේණියෙන් මම උපුට ගත්තා උඩ යට උස මිටි ඉදිරිපස පිටුපස ඉහළ පහළ ගැළපෙන නොගැළපෙන. දෙවන ශ්‍රේණියෙන් ලොකු පොඩි කැමති අකමැති පිපෙනවා පර වෙනවා. සමහර දරුවෝ අපිට පහවසට දරුවෝ දක්නට ලැබෙනවා පිපෙනවා කියන එකට විරුද්ධ පදය නොපිපෙනවා කියලා ලියනවා. එය ඊටමත් වැරදි උත්තරයක්. පිපෙනවා පර වෙනවා. ඒතර මේ පිපෙනවට සමාන පදයක් අපි දරුවන්ට උගන්වනවා විකසිත වෙනවා. එතකොට විකසිත වෙනවාට විරුද්ධ පදය මුකුලිත වෙනවා. පැහැදිලි නේද දරුවනේ? ඊළඟට කීකරුයි අකීකරුයි සෙමෙන් වේගයෙන් තුන්වන ශ්‍රේණියට මම යනවා. මහතයි කෙට්ටොයි. අපි මේකත් සමාන පද විදිහට යොදා ගන්න සමහර වෙලාවට මහත ස්තුල මේ වචනෙට විරුද්ධ පදයක් විදිහට ස්තුල කියන වචනෙට විරුද්ධ පදයක් විදිහට අපි ලියනවා කෘෂ කෙට්ටු කියන එක. යනවා එනවා පිරිසිදු අපිරිසිදු ප්‍රශ්න පිළිතුරු පුරුදු නොපුරුදු. ඊළඟට මම හතර ශ්‍රේණියේ කොටසට යනවා. යහපත් අයහපත් ආරම්භය අවසානය දිරණ නොදිරණ සුදුසු නුසුදුසු ලස්සන අවලස්සන. ඊළඟට මම පස්වෙනි ශ්‍රේණියේ කොටසට යනවා. පැමිණීම නොපැමිණීම අවශ්‍ය අනවශ්‍ය පුහුණු නුපුහුණු වැරදි නිවැරදි අලුත් පරණ. එතකොට මම මේ විදිහට විරුද්ධ පදත් පුතාලට අපේ ශ්‍රේණි පහෙන් සාරාංශ කරලා මේ වෙද්දි සාකච්ඡා කරලා අවසන් කරා. එතකොට දැන් පුතාලට සිංහලම කොටස් ටිකක් අහලා මහන්සිත් ඇතිනේ. ඉතින් මම තීරණය කරා අපේ FM දෙරණේ ඉන්න නැන්දලා මට තෝරලා දුන්නා අපේ දරුවෝ ඔවුන්ට අමාරුයි කියලා. අපින් විමසලා තිබ්බ ප්‍රශ්න කිහිපයක්. එතකොට ඒ අතරින් මම තෝරගත්තා වර්ෂ පිළිබඳ ගැටලු බොහොමයක් අපේ දුවල පුතාලා අපේ FM දෙරණ පේජ් එක හරහා විමසලා තිබ්බා. එතකොට මම දැන් සූදානම් වෙන්නේ ඒ පිළිබඳ යම් අවබෝධයක් අපේ දරුවන්ට ලබා දෙන්න. එතකොට පුතේ අපි දන්නවා මේ වෙනකොට අපිට මුණ ගැහෙනවා දිනානුව වර්ග කළ හැකි අවුරුදු වර්ග දෙකක්. අපි එකකට කියනවා සාමාන්‍ය අවුරුද්ද. අනිත් අවුරුදු වර්ගයට කියනවා අධික අවුරුද්ද. ලොකු වෙනසක් නැහැ. සාමාන්‍ය අවුරුද්දට දින 365යි. අධික අවුරුද්දට දින 366යි.
කොහෙන්ද මේ අධික අවුරුද්දට දිනයක් වැඩි වුණේ? මොන මාසයටද? අපි හැමෝම දන්නවා පෙබරවාරි මාසයට. සාමාන්‍ය අවුරුද්දක පෙබරවාරි මාසයට දින 28යි. අධික අවුරුද්දක පෙබරවාරි මාසයට දින 29යි. එතකොට මේ අවුරුද්ද සමන්විත වෙන්නේ මාස 12යි. එතකොට අපි වෙනම ඉගෙන ගත යුතු වෙනවා මේ මාස 12ට තියෙන දින ප්‍රමාණය පිළිබඳව. එතකොට පෙබරවාරි මාසයේ විශේෂිතයි. සමහර අවුරුදු වල දින 28ක් තියෙන්න පුළුවන්. සමහර අවුරුදු වල දින 29ක් තියෙන්න පුළුවන්. 28ක් තියෙන අවුරුදු සාමාන්‍ය අවුරුදු. පෙබරවාරි මාසයේ දින 29ක් තියෙන ඒවා අධික අවුරුදු. එතකොට මේ පෙබරවාරි මාසය අපි අයින් කරපුවාම ඉතිරි මාස 11 සමන්විත වන දින ප්‍රමාණය අපි මතක තියාගත යුතු වෙනවා. එතකොට මගෙන් එදා අපි සිත් පහන් කිරීමේ ක්‍රියාකාරකම එක් වාක්‍යයකින් මතක තියාගත්ත පුතාලා ගොඩක් වෙලාවට ඒ වගේ මතක තියාගන්න කෙටි ක්‍රම අහන්න පටන් ගත්තා. ඉතින් මම මීළඟට සූදානම දින 31ක් තියෙන මාස මතක තියාගන්න පුළුවන් කෙටි ක්‍රමයක් පුතාලට කියලා දෙන්නයි. එතකොට පුතාලට පුළුවන් පෑනක් පැන්සලක් ළඟ තියෙනවා නම් මේක ලියා ගන්න. එතකොට ආදරණීය දුවේ පුතේ දින 31කින් අවසන් වන මාස අපිට තියෙනවා 7ක්. දින 30න් අවසන් වන මාස 4ක් තියෙනවා. එතකොට මේ 7යි 4යි 11යි පෙබරවාරි මාසය ගැන අපි සාකච්ඡා කරන්නේ ඒක සාකච්ඡා කරලා අවසන් කරා. ඒ මාසේ මාස 12යි. එහෙනම් පුතේ දැන් ලියා ගන්න පුළුවන් දින 31න් අවසන් වන මාස 7 මතක තියාගන්න කෙටි ක්‍රමය. ලියා ගන්න ජගෝරිස් මාමා මැගීටයි ජුලිටයි අග්ගලා ඔක්කොම දෙනවා. ජගෝරිස් මාමා මැගීටයි ජුලිටයි අග්ගලා ඔක්කොම දෙනවා. ආදරණීය දුවේ පුතේ ජගෝරිස් වලින් ජ ජනවාරි මාමා මාර්තු මැයි ජුලිට ජුලි අග්ගලා අගෝස්තු ඔක්තෝබර් ඔක්කොම ඔක්තෝබර් දෙනවා දෙසැම්බර්. නැවතත් මම මතක් කරන මේ වාක්‍ය ජගෝරිස් මාමා මැගීටයි ජුලිටයි අග්ගලා ඔක්කොම දෙනවා. මීළඟට දින 30න් අවසන් වන මාස 4 පිළිබඳව තනි වාක්‍යයක් මම පුතාලට කියන්නයි යන්නේ. අපේ ජුවානිස්ට සැපැනොය. අපේ ජුවානිස්ට සැපැනොය. අපේ අප්‍රේල් ජුවානිස් ජුනි සැපෑ සැප්තැම්බර් නොවැම්බර්. එතකොට මං හිතනවා ගොඩාක් වෙහෙස වෙන්න ඕනේ පාඩම් කරන්න අපේ දුවල පුතාලට මෙන්න මේ කොටස් දෙක අපි එක වාක්‍යයකින් ඉගෙන ගත්තා. දින 31කින් අවසන් වන මාස 7 ජගෝරිස් මාමා මැගීටයි ජුලිටයි අග්ගලා ඔක්කොම දෙනවා. දින 30න් අවසන් වන මාස 4 අපේ ජුවානිස්ට සැපෙනොය. එතකොට ආදරණීය දුවේ පුතේ මම මීළඟ කොටසට අවතීර්ණ වෙන්නයි සූදානම. අපි දැන් අවුරුදු හඳුනාගත්තා. මාසවලට තියෙන දින ගණන ඉගෙන ගත්තා. මීළඟට අපි ඉගෙන ගන්න යන්නේ බොහෝ ප්‍රශ්නවලදී පිළිතුරු සපයන්න අපි දැනගන්න ඕනේ
මෙන්න මේ දීලා තියෙන වර්ෂය අධික අවුරුද්දක්ද කියලා. ඒ කියන්නේ දින 366ක් තියෙන පෙබරවාරි මාසෙට දින 29ක් තියෙන මාසයක්ද කියලා. එතකොට මෙන්න මේ අධික අවුරුද්දක්ද කියලා. වර්ෂයක් දුන්නාම අපි හඳුනගන්න කෙටි ක්‍රමය තමයි දීලා තියෙන වර්ෂය 4ෙන් බෙදනවා. උදාහරණයක් විදියට අපි මේ ඉන්නේ 2020 වර්ෂයේ. 2020 වර්ෂයේ 2020 කියන සංඛ්‍යාව අපි 4ෙන් බෙදනවා. පුතාට බෙදලා බලන්න පුළුවන්. ඒතර 2020 4ෙන් බෙදුවාම සම්පූර්ණයෙන් 2020 ඉතිරි නොමැතිව 4ෙන් බෙදෙනවා. එහෙනම් ආදරණීය දුවේ පුතේ ඉතිරි නැතිව 4ෙන් බෙදෙනවා නම් ඒක අධික අවුරුද්දක්. පැහැදිලි නේද දුවේ පුතේ? යම් හේකින් බෙදෙන වසර 4ෙන් බෙදුවට පස්සේ යම් කිසි අගයක් ඉතිරි වෙනවා නම් එය සාමාන්‍ය අවුරුද්දක්. පැහැදිලි නේද? පැහැදිලි. එතකොට දුවේ පුතේ ඒ විදිහට අපිට දීලා තියෙන වර්ෂය අධික අවුරුද්දක්ද නැතොත් සාමාන්‍ය අවුරුද්දක්ද කියලා අඳුරගෙන ගාන ඉදිරියට යන්න පුළුවන්. මීළඟට එම කොටස අඳුරගත්තට සමහර ප්‍රශ්න අපිට අවසන් කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. හේතුව තමයි තව යම් කාරණා කිහිපයක් අපට එම ප්‍රශ්න එම ගැටලු විසඳ ගන්න දැනගත යුතු වෙනවා. මීළඟට මම පුතාලට මතක් කරන්න හදන කාරණේ තමයි අපි දන්නවා ඕනෑම වර්ෂයක් ජනවාරි 1 වෙනිදායින් ආරම්භ වෙලා දෙසැම්බර් 31කින් තමයි අවසන් වෙන්නේ. එතකොට ආදරණීය දුවේ පුතේ අපි කතා කරපු සාමාන්‍ය අවුරුද්දක අධික අවුරුද්දක මේ වසරවල් දෙකම ජනවාරි 1 වෙනිදායින් ආරම්භ වෙලා දෙසැම්බර් 31කින් අවසන් වෙනවා. මේ අපිට මතක තබා ගත යුතු කාරණයක් තමයි සාමාන්‍ය අවුරුද්දක නම් ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවසින්ම දෙසැම්බර් 31ත් අවසන් වෙනවා. උදාහරණයක් විදියට ආදරණීය පුතේ ජනවාරි 1 වෙනිදා ඒ වර්ෂය ආරම්භ වුණේ සඳුදා ඉන්න දෙසැම්බර් 31ට යෙදෙන්නේ සඳුදාම තමයි. පැහැදිලි නේද? සාමාන්‍ය අවුරුද්දක ඒ කියන්නේ දින 365ක් තියෙන වසරක ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවසම තමයි දෙසැම්බර් 31කටත් යෙදෙන්නේ. ඒතර ඒ අනුව ඊළඟ කාරණය අධික අවුරුද්දක කියන්නේ ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවස සඳුදා නම් දෙසැම්බර් 31ට යෙදෙන දවස අඟහරුවාදා වෙනවා. හේතුව තමයි දිනයක් වැඩිවීමත් සමග ඊළඟ දවස තමයි අපිට දෙසැම්බර් 31 දී ලැබෙන්නේ. හේතුව 365ක් තියෙන දවස සමාන වෙනවා 366ක් තියෙන දවසට තව දවසක් වැඩි වෙනවා. ඒතර එහෙනම් මෙම කරුණු දෙක මම පුතාලට ආයෙ සාරාංශ කරලා කියනවනම් සාමාන්‍ය අවුරුද්දක ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවසම දෙසැම්බර් 31කටත් යෙදෙනවා. අධික අවුරුද්දක ජනවාරි 1 වෙනිදාට යෙදෙන දවසට පසු දවස තමයි දෙසැම්බර් 31ට යෙදෙන්නේ. මම හිතනවා මේ වෙන විට අපි දින මාස අවුරුදු ගණන් වලදී ඉගෙන ගත යුතු බොහෝ කාරණා මේ වන විට අපි ඉගෙනගෙන අවසන් කරා. මීළඟට මම පුතාලට කියලා දෙන්න හදන්නේ වසරක් ආරම්භ වෙන දිනයක් අපට දීලා ඒ වසරේ යම් දිනයක් අපෙන් විමසුවොත් අපි කොහොමද පිළිතුර ලියන්නේ කියලා.
පැහැදිලිද පුතේ? උදාහරණයක් විදියට අපෙන් අහනවා වර්ෂයක 78 වන දිනය. වර්ෂයක 78 වන දිනය. එතකොට අපි දන්නවා පුතේ මෙන්න මේ 78 වන දිනය හොයන්න. අපි හිතමු පළවෙනිදා බදාදාවක් කියලා. එතකොට අපිට එකපාරට මතකයට එනවා එහෙනම් අපි මේ ගාන 7න් 7ට හැදුවා නම් හරි කියලා. නමුත් අපිට එහෙම කරන්න හැකියාවක් කාල වේලාවක් ඉතුරු වෙන්නේ නැහැ. ඉතින් අපිට මේකට ක්‍රමයක් දැනගන්න අවශ්‍ය වෙනවා. එතකොට අපි කරන ක්‍රමේ තමයි පළවෙනිදා බදාදා වර්ෂය පටන් ගන්න පළවෙනිදා බදාදා 78 වෙනි දිනේ අපෙන් අහනවනම් අපි මේ 78 වෙනි දිනය 7න් බෙදනවා පුතේ. 78 වෙනි දිනය 7න් බෙදනවා. බෙදලා එය සම්පූර්ණයෙන් ඉතිරි නැතිව බෙදෙනවා නම් පුතේ ඔබට මුලින් දීපු දිනයට දවසට මුලින් දීපු දවසට ඒ කියන්නේ උදාහරණයක් විදිහට බදාදාට පෙර දවසින් තමයි මේ 78 වන දිනේ අපට ලැබෙන්නේ. පැහැදිලිද? නැවතත් අහගන්න. ඔබට දීලා තියෙන සංඛ්‍යාව 7න් බෙදූ විට ඉතිරි නැතුව බෙදේ නම් ඔබට දීලා තියෙන මෙන්න මේ දවසට පෙර දවසෙන් තමයි මේක අවසන් වෙන්නේ. අපි දැන් 78 බෙදලා බලමු 7න්. 78 7න් බෙදුවොත් 7ට 7 ඒවා 1යි. 7 වරක් 1 7යි. 7න් 7ක් අඩු කරනවා 0යි. 8 15ට ගෙනල්ලා 8ට 7 ඒවා බලනවා. 8ට 7 ඒවා 1යි. 7 වරක් 1 7යි. 8න් 7ක් අඩු කරා 1යි. ඒතර අපට ලැබෙනවා ඉතිරිය 1 ලෙස. මම පුතාලට කිව්වා ඉතිරිය 0 නම් දීලා තියෙන දවසට පෙර දවස තමයි පිළිතුර වෙන්නේ. කියන්නේ මේක පටන් අරන් තියෙන්නේ බදාදායි. එහෙනම් 0 තිබුණ නිසා අඟහරුවාද කියලා අපි සාකච්ඡා කරා කලින්. නමුත් මේ ගානේදී 78 බෙදුවාම අපිට ලැබුණේ ඉතිරි 1යි. එහෙනම් 0 ලැබුණා නම් අඟහරුවාද, 1 ලැබුණා නම් බදාදා, 2 ලැබුණා නම් බ්‍රහස්පතින්දා, 3 ලැබුණා නම් සිකුරාදා. මේ ආකාරයට ඉතිරි අනුව පුතාලට ඉදිරියට ලැබෙන දවස සොයා ගන්න පුළුවන් වෙනවා. පැහැදිලි නේද? එහෙනම් නැවතත් මම මේ ගාන පුතාලට කෙටියෙන් මතක් කරන්නම්. වසරක් දීලා පළවෙනි මාසේ පළවෙනිදා බදාදා කියලා අපෙන් විමසුවා. අපෙන් අහන්නේ 78 වෙනි දවස. එහෙනම් අපි 78 වෙනි දවස 7න් බෙදනවා. 7න් බෙදුවට පස්සේ අපිට ඉතිරි එකක් ලැබෙනවා. පුතේ ඉතිරි එකක් ලැබෙනවා නම් අනිවාර්යෙන් දීපු දිනේම තමයි අපිට ලැබෙන්නේ. ඒ කියන්නේම වර්ෂය පටන් ගත්තේ බදාදා. අවසන් මේ දිනය 78 වෙනි දවසත් බදාදා. ඉතිරි නැතුව බෙදෙනවා නම් දීලා තියෙන දවසට පෙර දවස තමයි අපිට පිළිතුර විදියට ලැබෙන්නේ. එතනින් පසුව අපිට ඉතිරි එක නම් මම පැවසුවා ඒ දවසමයි. ඉතිරි දෙක නම් බදාදාට පසු දවස බ්‍රහස්පතින්දා. ඉතිරි 3 නම් සිකුරාදා. මේ ආකාරයෙන් අපිට මෙම ගැටලු විසඳ ගන්න හැකි වෙනවා. එතකොට මම හිතනවා අපේ දුවල පුතාලා දෙමව්පියන් අපේ FM දෙරණට යොමු කරලා තිබ්බ කාලය සම්බන්ධ ගැටලු බොහොමයකට මම මේ වෙලාවේ පිළිතුරු සැපෙව්වා. ඒ වගේම කෙටි ක්‍රමත් සමග යම් යම් දේ මතක තියාගන්න ආකාරය පැහැදිලි කරලා දුන්නා කියලා. එනම් ආදරණීය දුවේ පුතේ මම නැවතත් අපේ සිංහල පාඩම් පැත්තට යමු වෙනවා.
මම ඊළඟට වෙන් කරගත්ත යුගල පද කියන මාතෘකාව සාකච්ඡා කරන්න. තුන්වන ශ්‍රේණිය ගමන් බිමන් තෑගි බෝග අහල පහල සිරිත් විරිත් කෑම බීම. ඊළඟට යුගල පද 4 වන ශ්‍රේණියෙන් උපුටාගත් කොටස් කිහිපයක් ගෙවල් දොරවල් යාන වාහන වතු පිටි කෙලි සෙල්ලම් පොත් පත්. පස්වන ශ්‍රේණිය යුගල පද කිහිපයක් අනම් මනම් විහිළු තහළු වාද විවාද අරුම පුදුම අසක් මුල්ලක්. එතකොට ආදරණීය දුවේ පුතේ මම මෙම මාතෘකා ටික පුතාලට 1 ශ්‍රේණිය 2 ශ්‍රේණිය 3 ශ්‍රේණිය 4 ශ්‍රේණිය 5 ශ්‍රේණිය කියලා වර්ග කරේ මේ අවශ්‍ය කොටස පමණක් අපේ දරුවන්ට ඉගෙන ගන්න නෙමෙයි. මේ ඉන්න සියලුම දරුවන්ට අපේ මේ FM දෙරණ සහ ජනශක්ති ආයතන එකතු වෙලා කරන වැඩසටහනින් ප්‍රයෝජනයක් තියෙනවා කියලා පැහැදිලි කරන්න. ඊළඟට මම සූදානම් ප්‍රස්ථාපිරුළු කොටසට යොමු වෙන්න. ඉතින් මම තෝරගත්තා 4 වෙනි විෂය නිර්දේශය අපට සඳහන් වෙලා තියෙන ප්‍රස්තාව පිරුළු 5. පරංගියා කෝට්ටේ ගියා වගේ කිට්ටු පාරක් තිබේදී දුර පාරකින් යාම මඩේ හිටවපු ඉන්න වගේ එක තීරණයක නොසිටීම ඉබ්බාගෙන් පියාටු ඉල්ලනවා වගේ කෙනෙකුගෙන් කෙසේවත් ලබාගත නොහැකි දෙයක් ලබා ගැනීමට උත්සාහ කිරීම ඉදිකටුවයි නූලයි වගේ සෑම විටම Taman සමග එකට සිටීම ළිඳේ ඉන්න ගෙම්බ වගේ තමාවට සමාජය පිළිබඳ අවබෝධයක් නොමැතිවීම. ඊළඟට 4 ශ්‍රේණි 5 ශ්‍රේණියේ කොටස් ටික තමයි පුතේ අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. ඉඟුරු දීලා මිරිස් ගත්තා වගේ යම් අපහසුතාවයකින් හෝ කරදරයකින් හෝ මිදීමට කරන ක්‍රියාවෙන් වඩාත් කරදරයකට හා අපහසුතාවයකට පත්වීම. ඉඟුරු සැරයි කියලා ඉඟුරු වයින් කරලා ඔයා මිරිස් ගන්නවා. මිරිස් ඊට වඩා සැරයි. ඒතර අපි මොකක් හරි කරදරයකින් බේරෙන්න වැඩක් කරලා ඊට වඩා කරදරයකට පත් වෙන එක තමයි මේකෙදි කියන්නේ. ඊළඟ එක. ආණ්ඩි 7 දෙනාගේ කැඳ හැලිය වගේ. අනුන් රවටන්නට ගොස් Taman රැවටීම. අපි දන්නවා මේ ගැන අපිට පාඩමකුත් තියෙනවා නේද? ඒ පාඩමෙන් සම්පූර්ණ නාට්‍යයක් විදිහට අපිට මේ ගැන කියලා දෙනවා. ඒතර ආණ්ඩි 7 දෙනාගේ කැඳ හැලිය වගේ හැමෝම රවට්ටන්න හිතලා අන්තිමට Tamanම රැවටුණා. කළුවා මාරපන ගියා වගේ. විමසීමකින් තොරව යමක් කිරීම. එතකොට අපි දන්නවා ඉස්කෝලේ වගේ අපි පුතාලට කිව්වොත් එහෙම පුතේ ඔෆිස් එකට ගිහිල්ලා කියනකොටම සමහර දරුවෝ ඉන්න ඔෆිස් එකට දුවලා ඉවරයි. පණිවිඩය සම්පූර්ණයෙන් අහගන්නේ නේ. ඒකට මේකෙදි කියන්නේ කළුවා මාරපන ගියා වගේ කියන්නේ විමසීමකින් තොරව යමක් කිරීම. හරියට කරන්න තියෙන දේ දැනගන්නේ නැතුව හදිසියේ වැඩ කටයුතු කිරීම. කටුස්සාගේ කරේ රත්තරන් බැඳා වගේ. නුසුදුස්සාට තනතුරු වරප්‍රසාද දීමෙන් අහංකාර වීම. අපි දන්නවා මේකේ කතාවක් තියෙනවා. එක්තරා රජ කෙනෙක් එයාගේ උයනට එනකොට මේ කටුස්සෙක් හැමදාම හිස පහත් කළ ආචාර කරා. මේ ගැන දැකලා සතුටු හිතුණු රජතුමා මේ කටුස්සට රත්තරන් මාලයක් දුන්නා. ඊළඟ දිනේ රජතුමා එනකොට කටුස්සට හිතුණා මෙච්චර වටින මාලයක් පැලඳගෙන ඉන්න මෙච්චර මං වගේ වටින සතෙක් මොකටද රජතුමාට හිස පහත් කරන්න කියලා. ඊළඟ දවසේ
කටුස්සා රජතුමාට හිස පහත් කළ ආචාර කරේ නැහැ. මේක අපිට ඉගෙන ගන්න තියෙන දේ තමයි නුසුදුස්සාට, කියන්නේ සුදුසු නැති පුද්ගලයින්ට වරප්‍රසාද දීමෙන් එලා අහංකාර වෙනවා. ඊළඟ එක. කැකිල්ලේ රජ්ජුරුවන්ගේ නඩු තීන්දුව වගේ තීරණ ගැනීමේදී බුද්ධිමත් ලෙස කටයුතු නොකර නුසුදුසු තීරණ ගැනීම. තීරණ ගන්නකොට බුද්ධිමත් ලෙස කල්පනා කරන්නේ නැහැ. අදාළ නැති ඒ ගැටලුව විසඳ ගන්න අපිට පාවිච්චි කරන්න බැරි දේවල් කල්පනා කරලා තීරණ ගන්නවා. පැහැදිලි නේද දුවේ පුතේ? ඊළඟ කොටස. ගඟට ඉනි කැපුවා වගේ දුක් මහන්සියෙන් කළ වැඩක ප්‍රතිඵලය නොලැබීම. මුළු දවස පුරා මහන්සි වෙලා කපපු ඉනි ටික ගෙවල් ළඟින් යන ගඟෙන්ම ගන්න පුළුවන් කියලා ගඟට දානවා. අන්න මුළු දවසම මහන්සි වෙච්චි දෙයින් අපට ප්‍රයෝජනයක් නොලැබෙනවා. රයිගමයයි ගම්පලයයි වගේ. දැන් අපි යාළුවන්ටත් කියන සමහර වෙලාවට මේ දෙන්න නිකන් රයිගමයයි ගම්පලයයි වගේ කියලා. හේතුව දෙන්නම එකම අදහස් දරනවා. එකම ගතිගුණ තියෙන්නේ. ගැළපෙන අදහස් හා ගතිගුණ තිබීම. තුන්වෙනි එක. නරියා මිදි තිත්තයි කිව්වා වගේ. නරිය ඇත්තටම මිදි තිත්තයි කියලා දැනගෙන නෙමෙයි මිදි තිත්තයි කිව්වේ. නරියා මිදි කඩන්න උත්සාහ කරලා ඒක ළඟා කරගන්න බැරි වුණාට පස්සේ නරිය කිව්වා ආපෝ මේක මෙලෝ රහක් නෑ. හරිම තිත්තයි. මට ඕනේ නෑ මිදි කියලා නරිය එතනින් ඉවත් වුණා. ඒතර මේකදී යමක් කිරීමට උත්සාහ කර ඒ කරගත නොහැකි විට එයි අගුණ කියන එකට තමයි අපි මේ කියන්නේ නරියා මිදි තිත්තයි කිව්වා වගේ කියලා කියන්නේ. ඊළඟ එක කට නිසා ඉබ්බ නැහුණා වගේ. අපි දන්නවා චූටි කාලේ අපි කතාවක් ඉගෙන ගන්නවා පුතේ. අන්තිම වතුර ටිකක් තියෙන තැනකින් ඉබ්බෙක්ව කොක්කු දෙන්නේ වතුර තියෙන තැනකට රැගෙන යන්න ගියාම නුසුදුසු දේ කියන්න ගිහිල්ලා ඉබ්බා එයාගේ කටින් තමයි මේ පොල්ල අල්ලගෙන හිටියේ දෙපැත්තෙන් කොක්කු දෙන්න අරගෙන යන. නුසුදුසු දේ කියන්න ගිහිල්ලා එයා අන්තිමට මිය යනවා. ඒතර සුදුසු නුසුදුසු දේ විචාර බුද්ධියෙන් නොවිමසා කතා කිරීම. අපි කතා කරන දේ පුතේ හිතලා බලලා තමයි කතා කරන්න ඕනේ. හිතට එන හැමදේම ඔහි කියවන්න හොඳ නෑ කියන එක තමයි අපිට මේකෙන් ගන්න තියෙන ආදර්ශය. ඊළඟට මහදෙන මුත්තාගේ නුවණ වගේ. සමහර දරුවෝ සමහර පුද්ගලයන් වැඩක් කරන්න අපිට දෙන උපදෙස් අපි කියනවා නිකන් මහදෙන මුත්තාගේ නුවණ වගේ. සම්පූර්ණ වැඩසටහනම විනාශ වෙන ආකාරي උපදෙස් දෙනවා. ඒකට අපි කියනවා අදූරදර්ශී උපදෙස් දීම. අදූරදර්ශී උපදෙස් දෙනවා නම් අපි මේ පුද්ගලයන්ට කියනවා මහදෙන මුත්තාගේ වැඩ වගේ. මහදෙන මුත්තාගේ නුවණ වගේ උපදෙස් තමයි දෙන්නේ කියලා. පැහැදිලි නේද? ඒතර පුතේ අපි පස්වන ශ්‍රේණියේ ඉගෙන ගත්ත කොටස නැවත මතක් කරගන්න ඕන. ගඟට ඉනි කැපුවා වගේ දුක් මහන්සියෙන් කළ වැඩක ප්‍රතිඵල නොලැබීම. රයිගමයයි ගම්පලයයි වගේ ගැළපෙන අදහස් හා ගතිගුණ තිබීම. නරියා මිදි තිත්තයි කිව්වා වගේ යමක් කිරීමට උත්සාහ කර ඒ කරගත නොහැකි විට එහි අගුණ කීම. කට නිසා ඉබ්බ නැහුණා වගේ සුදුසු නුසුදුසු දේ විචාර බුද්ධියෙන් නොවිමසා කතා කිරීම. කල්පනා කරන්නේ නැතුව කතා කරනවා. මහදෙන මුත්තාගේ නුවණ වගේ අදූරදර්ශී උපදෙස් දීම. ඊළඟට අපි ඉඟිවැකි පිළිබඳව තමයි ඉගෙන ගන්න සූදානම් වෙන්නේ. මේ වචන දෙකෙන් හෝ තුනෙන් අපට යම් කිසි දිගු වාක්‍යයක අර්ථයක් ඉඟි කරනවා පුතේ. එක හුස්මට මල්ලී එක හුස්මට කිරිවීදුරුව බිව්වේ. මේකෙදි මේ එක හුස්මට කියන වචන දෙක ඇතුලේ ලොකු අර්ථයක් තියෙනවා පුතේ. ඒ කියන්නේ කිසියම් කාර්යයක්
අවසන් වනතුරු නොනවත්වා කිරීම. නවත්තන්නේ නැතුව එක දිගටම යා කිරි එක බීලා ඉවර කරනවා. අකුරක් නෑර. අක්කා අකුරක් නෑර පොත කියවයි. කිසිවක් අත නොහැර කියවීම සහ කතා කිරීම. එතකොට කිසිම කොටසක් අපි කියමු තාත්තා සෑම දිනම ඉරිදා පුවත්පත තාත්තා සෑම ඉරිදා දිනකම පුවත්පත අකුරක් නෑර කියවයි. තාත්තා කිසිම පිටුවක් කිසිම තැනක් මේ පත්තරේ මග අරින්න නැතුව කියවන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. ඉහේ මලක් පිපුණා. එතන මේකෙදි ඉහේ මලක් පිපුණා කියන්නේ අපේ හොළුවෙන් මලක් පිපුණා කියන එක නෙමෙයි. මේකෙන් ඉඟි කරන්නේ අදහස් කරන්නේ ඔහු දැඩි සතුටකටපත් වුණා. එයාගේ ඉහේ මලක් පිපුණා වගේ සතුටක් දැනෙනවා. ඒකෙන් අපිට තේරුම් ගන්නට වෙනවා එයා ලොකු සතුටකටපත් වුණා. 99න් බේරුණා. අපි ගොඩක් වෙලාවට භාවිතා කරන දෙයක් තමයි. පුතාලා දුවලා බයිසිකලේ පැදලෙන මම 99න් බේරුණා වැටෙන්නේ නැතුව. කියන්නේ ඉතුරු ප්‍රමාණය ගියා නම් කියන්නේ අපි හිතමු 100ක් ගත්තොත් 99න් තව එකක් ගියා නම් වැටෙනවා කියලා කියන්නේ. එච්චර ප්‍රමාණයක එච්චර සම්භාවිතාවක් තිබ්බ පුතා වැටෙන්න. ඒකෙදි අර්ථය තමයි පුතේ යම් විපතකින් යාන්තමින් ගැලවී. යම් විපතකින් යාන්තමින් ගැලවී. ඊළඟට මොර සූරණ වැස්ස. මොර සූරණ වැස්ස. අධික වර්ෂාව. අධික වර්ෂාව. ඊළඟට මම නැවතත් ඒ ටික මතක් කරන්නම්. එක හුස්මට කිසියම් කාර්යයක් අවසන් වනතුරු නොනවත්වා කිරීම. අකුරක් නෑර කිසිවක් අත නොහැර කියවීම සහ කතා කිරීම. ඉහේ මලක් පිපුණා. දැඩි සතුටකටපත් වීම. 99න් බේරුණා. යම් විපතකින් යාන්තමින් ගැලවීම. මොර සූරණ වැස්ස. අධික වර්ෂාව. පස්වන ශ්‍රේණියේ මිලං කොටස් ටික. ඇඟ බේර ගන්නවා. වගකීමෙන් බේරීම. සමහර පුතාලා දුවලට පාසලේ වැඩ කටයුත්තක් දුන්නාම එක ගැන බාරගන්නේ නැතුව වගකීමක් ගන්නේ නැතුව වැඩ කරනකොට අපි කියනවා ඇඟ බේර ගන්නවා. හීන් දාඩිය දැම්මා. දැඩිසේ බියටපත් වීම. හීන් දාඩිය දැම්මා. දැඩිසේ බියටපත් වීම. මට හීන් දාඩිය දැම්මා. ඒ කියන්නේ ගොඩක් බය වුණා. අහසේ මාලිගා. අහසේ මාලිගා හදන්න එපා කියලා අපි කියනවා. ඉටු කරගන්න අමාරු සිහින මැවීම. ඒතර අපි මේකෙන් කියන්නේ පුතාලට සිහින දකින්න එපා කියලා. ලොකු වෙලා ගන්න පාර එක, ලොකු වෙලා හදන ගේ, ඒව ගැන හින දකින්න අවශ්‍යයි. මෙතනදී කියන්නේ කිසිසේත් ඉටු නොකරගත හැකි හීන ගැන. අබමල් රේණුවක්. ඊටාම කුඩා ප්‍රමාණයක්. අපි රේණු ගැන කතා කරනවා මල් වල නේද? පැලෑටියා ගස්වැල් පාඩමේදී. ඒතර අපි දන්නවා රේණුවක් කියන්නේ ඊටාම චූටි කුඩා දෙයක් කියලා. ඉතින් මේකෙදි කියන්නේ අබමල් රේණුවක් කියන්නේ ඊටාම කුඩා ප්‍රමාණයක්. මුරුංගා අත්තේ තියෙනවා. රවටන පිනිස වර්ණනා කිරීම. දැන් අපි හිතමුකෝ ඔයා ගාව මොනවා හරි වටිනා බඩුවක් තියෙනවා. වගේ යාළුවා එක ගන්න උත්සාහ කරනවා. එතකොට එයා ඒකට පාවිච්චි කරන ওই ක්‍රමේ. අනේ ඔයා හරි ලස්සනයි. ඔයා හරිම හොඳයි. ඔයා තමයි මට ඉන්න හොඳම යාළුවා. ඒ වගේ දේවල් කියලා ඔයාව රවට්ටන්න වර්ණනා කරනවට අපි කියනවා මුරුංගාත්තේ තියෙනවා කියලා. එහෙනම් අපි ඉංගිවැකි සාකච්ඡා කරා 10ක් මේ වන විට එක හුස්මට කියන එක අකුරක් නෑර ඉහේ මලක් පිපුණා 99න් බේරුණා මොරසූරණ වැස්ස ඇඟ බේර ගන්නවා හීන් දාඩිය දැම්මා ආසේ මාලිගා අබමල් රේණුවක් මුරුංගා තේ තියෙනවා. ඒතර මං හිතනවා දුවල පුතාලා මේ ටික පොතක ලියාගෙන හොඳට පාඩම් කරන්න. මේ සියල්ල අපි විෂය නිර්දේශයෙන් උපුටගත්ත දේවල් තමයි පුතාලට ඉදිරිපත් කරන්නේ. එහෙනම් අපි මීළඟට
නැවතත් මේ විදිහම වැඩසටහනකින් පුතාලව හම්බෙන තෙක් ආයිබෝවන්.